කටුබැද්ද මොරටුව ප්‍රදේශයේ අපි ඉදිකරපු පේන්ට් බූත් එක තමයි මේ පේන්න තියෙන්නේ. තාම වැඩ 100%ක් ඉවර නෑ. මේ පේන්න තියෙන්නේ එක්සෝස් එකක්. ඊට පස්සේ දොරවල් වලට අපි වීදුරු දාලා තිනවා. මේවා සම්පූර්ණයෙන් සීල් රබර් බීඩින් දාලා හැම එකක්ම මේ සීල් වෙන්න ඇතුළට කිසිම තැනකින් හුළඟක්වත් එන්නේ නැති තැනට. මේක උඩ ෆිල්ටර් සෙට් එක. එතකොට මේකේ උඩින් තමයි හුළං ඇතුළට ඇදෙන්නේ. ඒ වගේම මේ තියෙන මේක එක්සෝස් ෆෑන් දෙකක්, ඒත් එක්කම මෙතන එකක් තියෙනවා. මෙතන එකක් අනිත් එක තියෙනවා. හතරක් තියෙනවා සේරම. මේ සේරම සම්පූර්ණයෙන්ම සීල් වෙනවා තව. ඒ විදිහට මේක ඇතුළතින්, ඒ කියන්නේ පිටතින් ඇතුළට කිසිම තැනකින් හුළං පාරක් එන්නේ නෑ. එන හුළං පාරත් එන්නේ මෙතන ෆිල්ටර් දෙකක් දාලා. මොකද හේතුව මෙතනට දූවිල්ල කියලා පොඩ්ඩක් හරි ආවොත් පේන්ට් එක පේන්ට් කරන ඒ සර්ෆේස් එක මතු පිට ටක් ගාලා සවුත් වෙනවා. ඉක්මනට අර පේන්ට් එකේ දැල්ල ඉක්මනින්ම පේන්ට් එක ගහන සැනින් අනිත් පැත්තට යන්න තියෙනවා. ඒත් එක්ක මේවට තාම බ්ලෝවර් ෆෑන් හයි කරලා නෑ. එක්සෝස් ෆෑන් මේ සෝරි එක්සෝස් ෆෑන් මේ හයි කරලා නෑ. හයි කරාට පස්සේ මම බලාපොරොත්තු වෙනවා ෆුල් වීඩියෝ එකක් මං ගෙනත් මේ පෙන්නන්නම්. එච්චරයි අදට. බලමු ඉවර කරාට පස්සේ කොහොමද මේකේ තත්ත්වය කියලා.